Hi everyone, I welcome all the grade 6 students to our today's lesson. Hi Srini ආදරණීය දියවල පුතාලා ඔන්න අදත් අපේ පාඩමට ආදරයෙන් පිළිගන්නවා. So in this lesson we are going to do a very important grammar lesson, that is present tense. Before that, let's start our unit 6 first lesson. Let's move after that let's move to our grammar lesson. එහෙනම් ඔන්න අපි අපේ high ශ්‍රේණියේ අපි unit 6 එක 6 වෙනි පාඩම තමයි පුතාලට පටන් ගන්න තියෙන්නේ. ඒකෙදි තමයි අපිට ඉගෙන ගන්න තියෙන අද ගොඩාක් විශේෂ, ගොඩාක් වටින, ගොඩාක් ඔයගොල්ලන්ට ඉදිරි කාලේදී අවශ්‍ය වෙන ලොකු grammar lesson එකක්, present tense එක ඉගෙන ගන්න තියෙනවා. ඉතින් ඒක අපි කියලා දෙන්න කලින් අපි grade 6 වල textbook එකේ first lesson එකක් තියෙනවා. මම හිතන්නේ dialogue එකක්, as I remember. So let's do that dialogue, then let's start our main lesson, I mean the grammar lesson. එහෙනම් අපි ඉස්සලම අපි lesson එක කරමු. Page number 49 I think. In my book it is page number 49. සර්ගේ book එකේ page number 49. ඔයගොල්ලන්ගේ මම හිතන්නේ ඒ page එකමයි this one. Unit 6 first page. Right? What we do. Right? Then remember this help us to continue our lesson. මේක අපිට උදව් කරනවා අපේ lesson එක continue කරන්න. ඒ කියන්නේ අපේ lesson එක actually start කරන්න. බලමු මෙන්න මේකේ තියෙන ඒවා අපි වැදගත් ඒවාත් ලියාගෙන අපි යන් වැඩේ කරන්න. First of all, take your A-books අරගෙන write, put the date and all the other stuff. Then unit 6, right? Unit 6. Then if you have any difficult words you may write. Right? I will role play this. Sumudu, Harini, there are some characters. Sumudu, Harini. Yeah, there are only two people here. Two girls are there. Sumudu, Harini, I get up at 5 o'clock. I get up at 5 o'clock, right? I will write get up. Get up at 5 o'clock. At what time do you get up? At what time do you get up? Right, Harini, I get up at 5 o'clock. Kolakawa, that's why I went there. Right, Harini, I get up at 5 o'clock. I wrote that get up. Right, at what time do you get up? Right, then Sumudu asked from Harini. So, what is the meaning of get up? මොකද්ද මේ get up කියලා කියන්නේ පුතේ? උදෑසන අපි අවදි වෙනවට නේද? දැන් ඔයගොල්ලෝ අවදි වෙන ටයිම් එකක් තියෙනවනේ. එතකොට මතක තියාගන්න දැන් හරිනේ I get up at 5 o'clock කියලා මේ සුමුදු කියන්නේ හරියට තමයි කියන්නේ. එතකොට මෙයා මේක මේ කවද කරපු දෙයක්ද? ඒ කියන්නේ අතීතයේ කරපු එකක්ද නැත්නම් අනාගතයේ කරන්න බලාපොරොත්තු වෙන එකක්ද නැත්නම් සාමාන්‍ය කරන එකක් ගැනද මෙයා මේ කතා කරන්නේ? මතක තියාගන්න මෙයා මේ පුතේ කියන්නේ සාමාන්‍යයෙන් එදිනෙදා මෙයා කරන වැඩක් ගැන තමයි මේ කතා කරන්නේ. ඒ කියන්නේ හරිනේ සාමාන්‍යයෙන් කියන්නේ සමහරද දවස් දෙකක් පරක් වෙලා හැරෙන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් මෙයා පුරුද්දක් විදිහට. හරි අන්න ඒ වචනේ මතක තියාගන්න. පුරුද්දක් විදිහට. සාමාන්‍ය එහෙම නැත්නම් පුරුද්දක් විදිහට, හැබිට් එකක් විදිහට එයා උදෑසන කීයට දවදිනවා කියන්නේ I get up at 5 o'clock, right? එහෙනම් ඔන්න usually ඒක එදිනෙදා සාමාන්‍යයෙන් පුරුද්දක් වශයෙන් කරන එක. then හරිනේ I get up at 4:45 a.m. and my mother gets up at 4:30 a.m. I help my mother to make tea. So Harini says, I get up at 4:45 a.m. So Harini's habit is get up at 5:45 a.m. එහෙනම් හරිනි සාමාන්‍යයෙන් යාළු පුරුද්දක් විදිහට අවදි වෙන්නේ උදෑසන 4:45ට. and my mother gets up. හරි ඔන්න mother දැන් හරිනි sorry සමුදු කියනකොට I කියන එකත් එක්ක යා කිව්වා get up කියලා. ඔන්න බලන්න වෙනසක් තියෙනවා. get up කියලා කිව්වා. ඊළඟට හරිනිත් use කරේ I get up කියලා. හැබැයි හරිනි කියනවා හරිනි talks about her mother. So when she talks about her mother, she says my mother gets up. Right, remember gets up. Gets up. Right. මෙතන get up කියනවා I කියන එක කෙනා දාපුවාම then when it is mother හරි පොඩ්ඩක් ලං වුණා මම මෙතන ස්ලෑෂ් එකක් දාන්න mother gets up කියලා කියනවා. මොකක් හරි වෙනසක් තියෙනවානේ, හේතුවක් තියෙන්න පුළුවන්.
mother කිව්වහම gets up කියලා කියන්නේ I කිව්වහම get up කියලා කියන්නේ. දෙන්නම පුරුද්දක් විදියට තමයි කරන්නේ. But there is a difference because when you use mother we say gets up. Right, let's see. අපි ඉදිරියට බලමු lesson එකේදී අපි ඒක තමයි අද කියලා දෙන්නේ අනිත් පුතාලට ඇයි එහෙම කියන්නේ කියලා. එහෙනම් mother පුරුද්දක් විදියට උදෑසන අවදි වෙනවා කියන්නේ 4:30 am. Then I help my mother to make tea. එහෙනම් ඔන්න I කියනවා I help. එහෙනම් උදෑසන අවදි වෙලා හරිනි පුරුද්දක් විදියට මම අර කතා කරා වුණ ඕගලන්ට කිව්වා habit එකක් විදියට habitual action එකක් විදියට එයා කරන වැඩක් තමයි පුතා I help my mother to make tea. එහෙනම් එයා සාමාන්‍යයෙන් පුරුද්දක් විදියට එයාගේ අම්මට මොකද කරන්නේ? උදව් කරනවා, help කරනවා. එහෙනම් I help my mother. මම උදව් කරනවා. එහෙනම් සාමාන්‍යයෙන් එදිනෙදා පුරුද්දක් විදියට එයා උදව් කරනවා. Then Sumudhu says, my mother gets up at 4 o'clock, right? And on again, when we talk about, not we, when Sumudhu talks about her mother, she says, my mother gets up. Again, mother gets up at 4 o'clock. බලන්න සමුදුගේ අම්මා ටිකක් තවත් උදෑසනව දෙනවානේ. එයා පුරුද්දක් විදියට මේ කරන්නේ. 4 o'clock. She makes, on again, she right, when we talk about again මෙයා කියනවා සුමුදු she makes නෙමෙයි කියනවා she makes මොකද මේ s එකක් උද්දානවා නේද make කියලානේ අපි සාමාන්‍යයෙන් හදනවට කියන්නේ හැබැයි මෙන්න she කියලා දාපුවම makes කරලා තියෙනවා let's see අපි බලමු ඉදිරියේදී then she makes tea and wakes me up. එහෙනම් she මොකද කරන්නේ? wake කියන අපි අවදි කරනවට නැත්නම් අවදි වෙනවට කියනවා. මෙතන අපි අවදි කරනවා විදිහට ගන්න. she wake නෙමෙයි කියන්නේ. she wakes. Right? she wakes. අවදි කරනවා කියලා කියනවා. she wakes. Me up. My sister and I help. My sister and I, right? My sister mamai help උදව් කරනවා. එහෙනම් එතකොට I ම දාන්නම් මම I help ලියලා තියෙන නිසා ආපහු ලියන්නේ නැහැ. Right, let's see. Then Harini, we too help our mother to cook. I peel onions and my father scrapes coconut. Let's see again. I will write. Harini says, we too help our mother. And we help again. No S. මෙන්න මේකෙදි S එකක් නම් දාලා නැහැ. We help කියලා විතරයි කියන්නේ. Let's see. We help. I peel. I peel. No S. මේ වගේ S දාලා නේ. I peel. Peel කියන්නේ අපි පොතු සුද්ධ කරන නැත්නම් පොතු ඉවත් කරනවා කියන එක තමයි peel කියලා කියන්නේ. I peel onions. My father. හැබැයි my father කියනකොට my father scrape නෙවෙයි කියන්නේ. Scrapes. ඔන්න S එකක් දාලා අපු. My father scrapes. My father scrapes. Coconut. My father scrapes coconut. Then Sumudu again. I worship Lord Buddha and then study for some time. Right. මෙන්න ආපහු පුරුදු විදිහටම කරන ඒවා මේ. I worship. No S. මෙන්න S දාලා නැහැ. I worship. Right. No S. I worship Lord Buddha. මම බුදුන් වඳිනවා. Right. සාමාන්‍ය පුරුද්දක් විදිහට කරනවා. I worship Lord Buddha and then study for some time. Again I මෙතන දැන් එකටම කියලා තියෙන්නේ but generally I study සාමාන්‍යයෙන් ගත්තාම ඔය I study කියන එක තමයි තියෙන්නේ so noise මොකොත් S එකක්වත් දාලා නැහැ I study for some time then Harini says we offer flowers we offer අපි පූජා කරනවා we offer
no s මෙන්න s එකක්වත් මොකුත් දාලා නැහැ. We offer කියලා කියනවා. We offer flowers to God Ganesh and pray. Sumudu, our school bus comes at 6:30 a.m. Our school bus comes at 6:30 a.m. Our school bus. Then school bus come නෙවෙයි ඔන්න වැඩේ වෙලා අපි කතා කරපු comes. School bus comes, not come, comes. Then so I get ready. I get ready. No yes. I get ready. I get ready. No yes. No using yes. I get ready. I get ready and have my breakfast. I have my breakfast. Right? My sister and I worship. I'm not going to write it again because I have given it right here. I worship our parents and leave home. Right? Our parents and leave home. ඔය කියන්නේ I leave කියන එකමයි. I leave කියන එකමයි වාක්‍යය මැද තිබ්බට හරිනම් බලනකොට I leave කියන එකම තියෙනවා. Right? I leave. No s. Then Harini, I walk to school. Harini says, I walk, not walks. No s. Make it this na. I walk. No s. I walk to school with my mother and brother. We too worship our parents. Again, we right again we I will write here. Okay, we worship. Noise. We worship. Noise. We worship. Right. We worship our parents too. Right. Under these during the role play I have noted down some special activities done by Sumudu, Harini and their representative mothers and brothers or the sisters, what they are doing, right? Then here you can see inside that sentences we could see there are some grammatical change. Main sentences ඇතුලේ අපිට දකින්න පුළුවන් වුණා පුතේ පොඩි grammatical වෙනසක්. ඒ තමයි I will mark them. මෙන්න බලන්න. I get up. Okay. මම උදෑසන අවදි වෙනවා. right. හැබැයි mother මම underline කරන්නම් මෙන්න මේවා. Mother gets up කියලා කිව්වා. ඊළඟට I help. Okay. She හැබැයි she දාපුවාම she make නෙවෙයි කිව්වේ she makes. she wake නෙවෙයි කිව්වේ she wakes. We help. I peel. My father. We worship. My father scrape නෙවෙයි කිව්වේ my father scrapes. ඔන්න s එකක් දාලා. I worship. I study. We offer. School bus හැබැයි comes. ඔන්න s දැම්ම. I get ready. No s. I leave. No s. I walk. No s. Now we are going to learn why we use these s, sometimes es or sometimes ies for these verbs, and how we expresses about some activities which we do as a hobby, sometimes as a habitual action, right? So let's learn the lesson. Before that I will explain this activity 1. ඊට කලින් මම activity 1 එක පොඩ්ඩක් explain කරලා ඉන්නවා. පුතාලට තියෙනවා මේ role play එක read කරලා ඔන්න questions ටිකකට answers ලියන්න. ඒ තමයි read the role play and answer the questions. At what time does Sumudu get up? Who helps her mother to make tea? Very easy. I'm not going to explain them. Answer them. Next day I will discuss them. So do the activity first, right? Then let's start our grammar lesson. Grammar lesson means why we use these s for some verbs, and why don't we use s for some
verbs, right? First of all, unit 6 you have wrote that, then write these verbs and underline what are the phrases I have underlined. put mama phrases කීපයක් underline කරලා තියෙනවා. පුතාලත් ඒ phrases ටික ඔක්කොම underline කරගන්න. කරලා ඉවර වෙලා activity 1 එක කරලා ඊළඟට ඔන්න අපි start කරමු අපේ today's grammar lesson. Okay, pause the video. Video එක pause කරලා පුතාලා මේ ටික note down කරලා activity 1 එක ඉවර කරලා ඔන්න ඊළඟ lesson එකට එන්න. මම මෙහෙමම continue කරන්න. ඔයාලා දැන් video එක stop කරලා you can play කරන එක නතර කරලා පුතාලා ගිහිල්ලා activity 1 කරලා ඔන්න ඒක එදාම කරනවා නම් එහෙම කරන්න. නැත්නම් ඔන්න grammar lesson එක නිදහසේ ඉගෙන ගන්න ඕනේ. මම lesson එක continue කරනවා. right? එහෙනම් let's move to our grammar lesson. Okay children, now we are going to start our new lesson, right? Now listen to this, right? මෙන්න මේකට අහුම් ගන්න දෙන්න. ඒ තමයි පුතේ wait, I will take this forward. Now you can see clearly, right? Okay, remember this. ඒ තමයි පුතේ අපි මෙහෙමයි. අපි grade 11 වෙනකම් අපි දැන් මොකක් හරි ක්‍රියාවක් ගන්නකො. එතකොට ක්‍රියාවක් මේ ටික මෙහෙම හිතන්න. මොනවා හරිම ක්‍රියාවක් අපි කියමු ඉගෙන ගන්නවා කියන එක. ඉගෙන ගන්නවා කියන එක ඔන්න බලන්න. හරිද? ඉගෙන ගන්නවා, උදව් කරනවා, ඔය ඕන එක. මෙන්න මේ ක්‍රියාවක් ගත්තාම මෙන්න මේ සිද්ධ වෙන්න පුළුවන් කාලය අනුව. ඒ කියන්නේ අපි සමහර වෙලාවට කෙනෙකුට උදව් කරනවා කියන එක ගමු. නැත්නම් ඉගෙන ගන්නවා කියන. ඔයා දැන් විතරද ඉගෙන ගන්නෙ? අතීතේ ඉගෙනගෙන නැද්ද ඉස්සර? තියෙනවා. දැන් ඔයාට ගිය පාර ලෙසන් එක කතා කරොත් ගැන හිතුවොත් එහෙම දැන් ඒක ඉගෙනගෙන ඉවරයි. ඒක අතීතේනේ. එතකොට ඔන්න අපේ ජීවිතය ගත්තොත්. අපේ ජීවිතේ හිතන්නකෝ. අපේ ජීවිතේ පුතේ අතීත කාලයක් තියෙනවා. දැන් ඔයා ওই විදිහටම ඉපදුනේ නෑ. ඔයා පුංචිව දරුවෙක් විදිහට තමයි ඉපදුනේ. අම්මලා තාත්තලා මහන්සි වෙලා ගොඩාක් විමුදල් වියදම් කරලා බෙහෙත් අරන් දීලා අසනීප වුණාම කෑම ගෙනලා දීලා තමයි ආවා ඔය තැනට ගෙනල්ලා තියෙන්නේ. එතකොට ඔයාටත් අතීතයක් තිබුණා පුතේ. හරි? දැන් මොහොතක් හිතන්නකෝ දැන් මං ඉස්සල්ලා කියපු වචනයක් දැන් අතීතයට ගිහින් ඉවරයි. එතකොට අපේ ජීවිතේ ඔය කියන්නේ අපේ ජීවිතේ වේවා මොන හරි ක්‍රියාපදයක හැම දෙයකටම අතීතයක් තියෙනවා. හරි. ඊළඟට දැන් අපි මේ ගෙවාගෙන යන්නේ මේ මොහොත වර්තමානය. මේ මොහොත අපි කියනවා වර්තමානයකුත් අපිට තියෙනවා. අතීතයට අපි කියනවා ඉංග්‍රීසි වලින් past කියලා. වර්තමානයට අපි කියනවා present කියලා. ඊළඟට අපි හැමෝටම අනාගතයක් තියෙනවා. අනාගතයක් ගැන අපි කතා කරනවා විතරයි. එතකොට අනාගතයට අපි කියනවා පුතා future කියලා. අනාගතයට අපි කියනවා future කියලා. right. එතකොට present, past, future. එතකොට ක්‍රියාපදයක් අපි ගමු උදව් කරනවා කියන එක. දැන් අපි කෙනෙකුට උදව්වක් කරනවා වෙන්න පුළුවන්. අතීතයේ අපි උදව් කරලා තියෙනවා. හරි? ඊළඟට අනාගතයේත් අපි උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉගෙන ගන්නවා කියන එක ගමු. ඉගෙන ගන්නවා, ඉගෙන ගත්තා, ඉගෙන ගනිවි කියලා අපි හිතනවා. අනාගතය ගැන හිතනවා. මොකද අනාගතය ගැන කතා කරනකොට අපි වෙයි කියලා අපි අනාවැකියක් තමයි පළ කරන්නේ. එතකොට ඔන්න ඔය අවස්ථා තුනක් අපිට සරලව ජීවිතේ වේවා, ක්‍රියාපදයක වේවා ඕනෑම අවස්ථාවක මෙන්න මේ අවස්ථා තුනක් තියෙනවා. right. අපිට මේ ජීවිතය ගැන අපිට මෙතන කතා කරන්න අවශ්‍ය නැහැනේ. අපි කතා කරන්නේ අපි මේ grammar, අපේ English grammatical structures ගැන තමයි අපි මේ lesson එක යටතේ එතකොට කතා කරන්නේ. එතකොට පුතේ අපි ගන්නවා ක්‍රියාපද verbs කියන එක. එතකොට verb එකකට ක්‍රියාපදයකට verb එකකට මොනවා හරි ක්‍රියාවක් සිද්ධ වෙන්න පුළුවන් අවස්ථා. එතකොට පුතාලට මම මතකද කිව්වා අර ඈමිසා දානකොට මතකද මම අවස්ථා 3 දෙනෙක් ගැන කතා කරා. S V O කියලා. subject verb object ඕක අපි කරලා තියෙන්නේ මම අර පළවෙනි පාඩම යටතේ ඕක හොඳට කියලා දුන්නා. ක්‍රියාව කරන කෙනාට අපි කියව S කියලා.
ක්‍රියාපදයට අපි කිව්වා verb කියලා. object එකට කර්මයට කිව්වා o කියලා. ඔය ටික අපි කියලා දීලා තියෙනවා. එතකොට මෙන්න මේ ක්‍රියාවක් ගැන කතා කරොත් පුතේ මෙතනදී අපි කතා කරේ මම ඔයාලට පොඩ්ඩක් කියන්නත් ඇති හැමතිස්සෙම මෙන්න මේ වාක්‍ය ලියනකොට මෙයා හිටියේ වාක්‍යයේ මුල පළවෙනිය විදියට. ඒ තමයි subject එක. වාක්‍යයේ මුල හිටියේ subject එක. ඒ කියන්නේ ඔහු මට උදව් කරනවා කිව්වොත් ඔහු හිටියේ වාක්‍යයේ මුල. මම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කිව්වොත් මම හිටියේ වාක්‍යයේ මුල. අන්න ඒවට අපි කියනවා පුතේ කර්තෘකාරක වාක්‍ය කියලා. මම ඕක මතක් කරා අර මිස් දානකොට නෝට් එක හොයලා බලන්න මම නිකන් මතක් කරේ. එතකොට මේකෙදි වාක්‍යයේ මුල ඉන්නේ මෙයා විතරයි. අන්න ඒවට අපි කියනවා කර්තෘකාරක වාක්‍ය කියලා. active voice කියලා ඉංග්‍රීසි වලින් කියනවා. එතකොට කර්තෘකාරක වාක්‍ය ගැන විතරයි අපි මෙතනදී කතා කරන්නේ. එතකොට කර්තෘකාරක වාක්‍යයකදී ක්‍රියාවක් සිද්ධ වෙන්න පුළුවන් ආකාර තියෙනවා පුතේ 12ක්. අවස්ථාවන් 12ක්. දැන් අපි සරලව ගත්තොත් මේ අවස්ථා තුනයි. මෙන්න මේ ටයිම් ලයින් එක ඇතුලේ මෙන්න මේක ඇතුලේ ක්‍රියාපදයක් සිද්ධ වෙන්න පුළුවන් අවස්ථාව ඔයා දන්නවද? අපි ඉගෙන ගන්නවා 12ක්. අපි ඉගෙන ගන්නවා 12ක්. මේකෙන් සමහර කොටසක් ඔයා දැනටමත් ඉගෙනගෙන තියෙනවා. දැන් මෙන්න මෙහෙම කියලා දෙන්න කියලා ඔයාලගේ පාඩමේ ඔයාලගේ වයස් සීමාවට නැහැ. හැබැයි පුතේ ඔයාලා දන්නවා මම පාඩමක් කියලා දෙනකොට පුතාලට ලොකු පන්ති වලටත් යනවානේ. එතකොට ඒකටත් උදව්වක් වෙන්න මම චුට්ටක් වැඩිපුරත් එක කියනවා. මේක පාඩමට නෝට් එකක් ගන්න නෙවෙයි. මම මේ සරලව ඔයාලගේ දැනුමට කියලා දෙන්නේ. හරිද? එතකොට හොඳට අහගන්න. එතකොට තේරෙනවා. හරි? එතකොට ඔන්න හිතන්න මම ආපහු කියන්නම් දැන් කියපු කතාව. ඒ තමයි පුතේ අපි ක්‍රියාපදයක් ගත්තාම හැබැයි මේ වාක්‍ය හැම එකක්ම මම කිව්වා වාක්‍යයේ මුලට ඉන්න ඕනේ සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ කර්තෘකාරක වාක්‍ය. සබ්ජෙක්ට් එක අවසානයේ අර පැසිව් වොයිස් කියලා ලොකු පන්ති වල ඉගෙන ගන්න පුළුවන්. ඒවට අපි කියන්නේ කර්මකාරක කියලා. මෙයා තමයි එතකොට අංක එක වෙන්නේ ඔබ්ජෙක්ට් එක. ඒව ගැන නෙමෙයි අපි මෙතන කතා කරන්නේ. මෙන්න මෙයා මුල ඉන්නේ ඒවා. ඒ විදිහට මෙන්න මේ සබ්ජෙක්ට් එක මුලට දාලා ඉන්න වාක්‍යවල සිද්ධියක් සිද්ධ වෙන්න පුළුවන් අවස්ථා මෙතන මේ තුනක් පෙන්වුවාට මේක ඇතුලේ තව තියෙනවා ඔක්කොම කීයද 12ක් තියෙනවා කියන එක තමයි අපි කතා කරේ. හරිද? 12ක් තියෙනවා. මතක තියාගන්න. there are 12 tenses මම ඔන්න වචනෙකුත් කිව්වා tenses කියලා. එතකොට පුතේ මෙන්න මේ අවස්ථාවන් 12ක් තියෙනවා කියලා කිව්වනේ. අවස්ථාවන් කීයක්ද? 12ක් තියෙනවා. මෙන්න මේ අවස්ථාවන් 12න් එක අවස්ථාවක්. ඒ කියන්නේ 1 2 3 ඒ විදිහට ගත්තාම මේ ක්‍රියාපදයක් සිද්ධ වෙන්න පුළුවන් එක අවස්ථාවකට අපි කියනවා tense එකක් කියලා. tense එකක්. එතකොට tense එකක් කියන්නේ මොකක්ද කියලා ඇහුවොත් නිකන් අර්ථයක් what is the tense කියලා ඕනේ නැහැ. හැබැයි මතක තියාගන්න මේ tense එකක් කියන්නේ හිතන්න මොන හරි ක්‍රියාපදයක් සිද්ධ වෙන්න පුළුවන් අවස්ථාවක්. ඒක අතීතයේ කොහේ හරිද උනේ? දැන්ද සිද්ධ වෙන්නේ? දැන් සිද්ධ වෙමින් තියනවද? නැත්නම් අනාගතයේ සිද්ධ වෙන්නේ ඒක නියමිතද? නැත්නම් මොන හරි එකක් කරලා තියෙනවද? වෙලා තියෙනවද? කරමින් ඉඳලා තියෙනවද? ඒවා අපි ලොකු පන්ති වලදී ඉගෙන ගමු. මතක තියාගන්න සරලව පුතේ මෙන්න මේ tense කියන වචනේ ඔයාලට ඇහෙයි. මමත් කිව්වා පහුගිය කාලේ present continuous tense එක එහෙම අපි කරේ. am is දාලා ක්‍රියාපදයට ing දැම්මනේ. හැබැයි ඒවා අපි මෙතනදී ආයෙ මතක් කරේ. sorry එතනදී මම tense කියන එක කතා කරේ නැහැ. පොඩ්ඩක් දැනුමක් පුතාලට එන්න වයස් සීමාව ටිකක් වැඩි වෙන්න තමයි අපි මේ ටික ටික ඔයගලන්ට පාඩම් කියලා දෙන්න සරලව. එතකොට tense එකක් කියන්නේ මොකක්ද කියන එක මම දැන් කිව්වා පුතා. tense එකක් කියලා කියන්නේ එහෙනම් ක්‍රියාපදයක් සිද්ධ වෙන්න පුළුවන්. මෙන්න මේ 12න් එකකට අපි ඕනෑම එකකට අපි කියනවා tense එකක් කියලා. හරි. එතකොට ඔයාලා ඉගෙන ගත්ත මේ වෙනකොට මතක ඇති past tense එක එහෙම ඉගෙන ගත්තේ නෑ. හැබැයි මම මතකද ඔයගලන්ට diary entries ලියන්න කියලා කිව්වා. හැමදාම ඔයාලා කරපු දේවල් ඒක past tense අතීත කාලය. ඒක තමයි ඔය tense එකක් කියන්නේ. past tense. එහෙනම් අතීතයේ කිසියම් ඒ කියන්නේ එතන දැන් අපි කතා කරන්නේ අතීතේ කරලා ඉවර වෙච්චා. ඒවා අපි ඔයගලන්ට ඒ කියන්නේ ඒ tense එක කියලා දෙන්න තිබ්බහම මම පුතාලට තවත් ඔයිටත් වැඩිය සරලව හොඳට කියලා දෙන්න. දැනට අපි මේ නිකන් මම කියන්නේ. එතකොට ඒකත් past tense කියලා අපි කිව්වේ. ඊළඟට පුතාලා මතකද ඉගෙන ගත්තා මෙන්න මේ වර්තමානයේ නමක් දාලා අපි කියලා දුන්න පුතාලට මෙන්න මෙහෙම එකක්. present continuous tense කියලා දුන්න මතකද? ඒ කිව්වේ අපි අර දැන් මේ am is he is අපි කිව්වේ riding a bicycle
ඔහු බයිසිකලයක් පදිමින් ඉන්නවා. එහෙම කියන ඒවත් අපි කියලා දුන්නා. He is riding a bicycle. ඊළඟට I කිව්වොත් එනවා කිව්වා am. I am reading a book. මම පොතක් කියවමින් ඉන්නවා. right? ඊළඟට ඔය they වගේ එහෙම නැත්නම් we වගේ આવත් එන්නේ ආ කියන එක අපි කිව්වා they are අපි කියමු swimming. right? ඔවුන් පිහිනමින් ඉන්නවා. They are swimming in the river. ඔන්න ඔය වගේ ඒවා අපි කියලා දුන්නා. මෙන්න මෙතනදී කතා කරේ පුතේ tense එකක් ගැන. ඒ කියන්නේ ක්‍රියාපදයක් සිද්ධ වෙන කිසියම් අවස්ථාවක් සම්බන්ධයෙන්. මෙතනදී කොහෙදද සිද්ධ වෙන්නේ? වර්තමානයේ මේ මොහොතේ. මතකද මං කිව්වා මේ වෙලාවේ මේ මොහොතේ කරමින් ඉන්න ඒවා ගැන. එතකොට අපි කතා කරේ ඒවට කිව්වේ අපි present continuous tense. මම උගන්වමින් සිටිනවා. ළමයින් ඉගෙන ගනිමින් සිටිනවා. අහසේ කුරුල්ලෙක් පියාඹමින් සිටිනවා. මතකද පින්තූර විස්තර කරන්නත් අපි යොදාගත්තනේ. අන්න ඒකත් ටෙන්ස් එකක් නේද? එහෙනම් දැන් අපි මේ දන්නේ නැතුව ඉගෙනගෙන තියෙන්නේ මොනවද? ටෙන්සස්. එහෙනම් ඔන්න අදත් අපි පුතාලට කියලා දෙන්න යන්නේ මොකක්ද එහෙනම් මේ මෙන්න මේ වගේ මේ 12න් තියෙන එක ටෙන්ස් එකක් ගැන. ඒකෙන් එකක් අපි දැනටමත් දන්නේ නැතුව ඉගෙනගෙන ඉවරයි. ඒ තමයි present continuous tense. එහෙනම් පුතාලට මේ නෝට් එක නම් කමක් නැහැ. පුතාලට දැන් මේක නැහැ ඇත්තට මෙහෙම කියලා දෙන්න. මම නමුත් කියලා දෙනවනේ කමන්නේ. අපි නෝට් එකකුත් දෙමු. කමන්නේ මම දෙන්නම් නෝට් එක. මේක මේ කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලගේ දැනුමට දෙන්නේ. හොඳයි. ලොකු පන්ති වලට ගියපුවාම පුතාලට එතකොට ඕක මතක තියාගන්න පුළුවන්. right. එහෙනම් ඔන්න පුතාලා මේ නෝට් එක දාගන්නකෝ. උඩින් work කියලා දාලා ටයිම්ලයින් එක draw කරගන්නකෝ. ඊට පස්සේ මම සිංහලෙන් විතරක් නෝට් එක දෙන්න. ඉංග්‍රීසි වලින් ඩීඑල්ඩී කටපාඩම් කරන්න ඕනේ නැහනේ. ආපහු පුතාලට කියවලා මතක තියාගන්න නිසා මම සිංහලෙන් විතරක් නෝට් එක දෙන්නම්. right. hope you are ready. පුතාලා ලෑස්තිද කියලා හිතනවා. කවුරු හරිම තාම නැත්තම් pause the video then draw this. right. draw කරන්න මේක. right. කියන්න. කර්තෘකාරක වාක්‍ය ලිවීමේදී within brackets වරහන් ඇතුලේ ලියන්න. ඒ තමයි අපි කිව්වේ කර්තෘකාරක වාක්‍ය වලට අපි කියනවා ඉංග්‍රීසි වලින් active voice. කර්තෘකාරක වාක්‍ය ලිවීමේදී කිසියම් ක්‍රියාවක් කර්තෘකාරක වාක්‍ය ලිවීමේදී කිසියම් ක්‍රියාවක් සිදුවිය හැකි අවස්ථාවන් නැත්නම් සිදුවිය හැකි කාලයන් එහෙම ලියන්නකො සිදුවිය හැකි කාලයන් අවස්ථාවනේ සිදුවිය හැකි කාලයන් සිදුවිය හැකි කාලයන් 12ක් ඇත. සිදුවිය හැකි කාලයන් 12ක් ඇත. 12ක් ඇත. එයින් ඕනෑම එක් අවස්ථාවක් ටෙන්ස් එකක් ලෙස හඳුන්වයි. එහෙනම් ටෙන්සස් කියන එක දැන් ඔන්න පුතාලා දන්නවා. සිද්ධියක් සිදුවේ හැකි මොන හරි කාලයක් අවස්ථාවක්. අතීත කාලය, වර්තමාන කාලය කියන. right.
එතකොට ඔන්න අපි ටෙන්ස් එකක් කියන එක දැන් දන්නවා. හරි. එහෙනම් අපි යන් ඔන්න දැන් තමයි අපි අපේ මොකද්ද අපේ මේන් ලෙසන් එක අපේ ප්‍රධාන පාඩමට ස්ටාර්ට් කරන්න ලෑස්ති වෙන ප්‍රධාන පාඩමට යමු වෙන්න හදන්නේ. ඒ තමයි එහෙනම් පුතාලට දැන් මම මොකද්ද කියලා දෙන්නේ යන්නේ. තවත් එක ටෙන්ස් එකක්. එක ටෙන්ස් එකක් දැන් පුතාලා ලර්න් කරලා ඉවරයි. ඒ තමයි present continuous tense කලින් ඉගෙන ගත්තා මම දැන් මතක් කරපු එක. ඔන්න අද අලුත්ම ටෙන්ස් එකක් පුතාලට අපි කියලා දෙනවා. ඒ තමයි ලියන්න පොඩ්ඩක් එතකොට අර 12ක් කියලා කිව්වනේ. ඔන්න තව අපි දන්නවා දැන් මම දැන් මේ ගොඩක් සිංහලෙනුත් කියලා කියන්නේ දැන් හැමෝගෙම දැනුම් මට්ටම එක හා සමාන නෑ පුතේ. අපේ ක්ලාසස් වල ඉංග්‍රීසි මීඩියම් කරන දරුවෝ ඉන්නවා, සිංහල මීඩියම් කරන අය ඉන්නවා, සමහර ඉංග්‍රීසි මීඩියම් වල ගොඩක් දක්ෂ අය ඉන්නවා, ටිකක් සාමාන්‍ය අය ඉන්නවා, ඇවරේජ් අය ඉන්නවා. ඊළඟට කොමන් ක්ලාස් මේ සාමාන්‍ය ටිකක් ඉගෙන ගන්න කියන්නේ ටිකක් අතපස් වෙච්ච අය, බැරි අය නෙවෙයි. ඉගෙන පාඩම් අතපස් වෙච්ච අය ඉන්නවා. ඒක නිසා තමයි මම ගොඩක් සිංහලොත් මේ හැමදේම කියලා දෙන්නේ. එතකොට මම මේ කියන්නේ මේවා කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ ඕන්න කිව්වා. පුතාලගේ අමතර දැනුමට තමයි කිව්වේ. මොකද සමහර අය ඉන්නවා ටක් ගාලා දැනුම හොයන දරුවෝ. ඉතින් අපි යාළුව අතාරින්නත් බෑ. ඒකයි මම ටිකක් ඉගෙන ගන්න ටිකක් වැඩිපුර උදව් අවශ්‍ය දරුවොත් ඉන්නවනේ. ඉතින් එයාලටයි ඔක්කොටම සපෝට් එකක් වෙන්න තමයි අපි පොදුවේ තමයි මේ වීඩියෝස් කරන්නේ. නැත්නම් මටත් ඉංග්‍රීසි වලින් ඉගෙනගෙන මේක යන්න තිබ්බා. නමුත් එහෙම කරන්නේ නැත්තේ ඒකයි එක හේතුව. හැබැයි අපිට මේ වෙලාවේදී එතකොට ටිකක් අර වැඩිපුර උදව් අවශ්‍ය දරුවෝ අතාරින්නත් බෑ. වැඩිපුර දැනුම හොයන දරුවෝ අතාරින්නත් බෑ. හැබැයි මම කියන්නේ අර වැඩිපුර උදව් අවශ්‍ය වෙන දරුවොත් වැඩිපුර දැනුම හොයන තත්ත්වයට ඉක්මනටපත් වෙන්න. ගෙදර ඉන්නේ ඔහේ නට ගස් වලට නැග ගෙඩි කකා මූණ සෝදන්නෙත් නැතුව උදේට අම්මගෙන් ගුටි කාලා බ්‍රෂ් කරන්නෙත් නැතුව අපි අහලා තියෙනවනේ කොහොමද ඉන්නේ කියලා. ටීවී බල ඉන්නකොට ඔයාට කවදාවත් අනාගතයක් නෑ පුතේ. දැන් ඔයාලා හොයලා බලන්න. ඔයාලා මේ ගම් අපි දැන් ඔයාලා මම ඇතුළු අපි ඔක්කොම ගම්වලනේ ඉන්නේ. හරිද? අපිට සිග්නල් නෑ. මම මේ වීඩියෝස් දාන්නේ බොහොම අමාරුවෙන්. ඒ දේවල් ගැන අපි ඔයාලට කියලා නෑ. නමුත් අපිත් ලොකු අපහසුතාවලටපත් වෙනවා. මෙච්චර මේ දවසේ ගෙදරට වෙලා නිදා ගන්න පුළුවන් කාලය තමයි ඔයාලා වෙනුවෙන් මේ අපි මේ ගොඩක් මහන්සියලා තමයි මේ හැමදේම එවන්නේ. එතකොට මේ ඔයාලා හොයලා බලන්න පුතේ. හැබැයි කොළඹ ආසන්න නගර ආසන්න දරුවෝ ලස්සනට වැඩ ටික කරනවා. ඔයාලා වගේ මෝඩයෝ වගේ ඉන්නේ නෑ. හරි? මම කියන්නේ ඔයාලට දොස් කියන නෙවෙයි. පුතාලත් ඒ විදිහට ඒ තැනට එන්න. දැන් අද එයාලට සෙකන්ඩ් ටර්ම් පේපර් එකක් දුන්නොත් තර්ඩ් ටර්ම් පේපර් එකක් දුන්නා උන් ලකුණු 100න් සාමාන්‍යයෙන් ලැන්ග්වේජ් එක කරන 100ක් ගන්න කියන දෙන්නේ නැහැ. සාමාන්‍ය මොනවා හරි මිස්ටේක් එකක් වෙනවනේ භාෂාවක. ඒ අරින්න ඔය සයන්ස් හරි මැත්ස් හරි හැම එකටම 100 ගනි උන්. ඉංග්‍රීසි වලට අඩුම ගානේ 99ක් හරි ගනි. ඒගොල්ලෝ පර්ෆෙක්ට්. එයාලා ලස්සනට වැඩ ටික කියනවා. අපේ ළමයි ටික විතරයි කිසිම වැඩක් නැතුව ඉන්නේ. ඒ හින්දා මම කියන්නේ මොන හරි වැඩ කරන්න නැති ළමයි ඉන්නවනම් දුර්වල ළමයි මේ ලෝකේ නෑ. දුර්වල නම් ඔයා වෙන්න ඕනේ. ඔයාට අකුරුත් බැරි වෙන්න ඕනේ. අකුරු බැරි වුණා නම් ඔයාට මෙන්ටල් ඩිසෝඩර් එකක් තියෙනවා. මානසික මොන හරි ආබාධයක් තියෙනවා. ඒකට ප්‍රතිකාරමක් ගන්න පුළුවන්. එහෙම නැතුව අකුරු ලියන්න පුළුවන් කියන්නේ හැම කෙනෙක්ම දක්ෂයි. හැමෝටම මේ පොටෙන්ෂල් එකේ හැකියාව එයා අවශ්‍යතාවය තියෙනවා. මේ අවශ්‍යතාවය නෙවෙයි. එයා ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. බෑ කියලා කියන්නේ මොන හරි ඔයාට හිතනවා නම් බෑ කියලා මට මේ සෙන්ටෙන්සස් ලියන්න බෑ. මට මේ කියන එකක් තේරෙන්නේ නැහැ කියන ඔයා ඇත්තට මං කියන්නේ මැට් එක කියන්නේ මැට් එකකුත් නෙමෙයි. උනන්දුවක් නැති මහා අපතේ. හරි? ඒ කියන්නේ ඔහේ අර මං කිව්වේ ගෙදර ඉන්න කට්ටිය සමහර ළමයි මූණ සෝදන්නෙත් නෑ, අම්මගෙන් ගුටි කනවා, ඔහේ කාමරයක් අසු ගන්නෙත් නෑ, අස් කරන්නෙත් නෑ, සෙල්ලම් කර කර බයිසිකලයක් පැදපද ඉන්න. හැමදාම